අඳමින්. මොන හරි ලැජ්ජයි. ඔයා දැන් මොකටද මේ ආවේ? මං ලත්තන ටින්ඩුව පුදුක අපේ මොට්ටි තෝලිය තීත අපේ මොට්ට තෝලිය ඉන්න ලොටු තීත කියලා කෙනෙක්. ඔව්, මොට්ට සෝරියක්ම තමයි. උඹ වගේ තඩි ගෑනු ඉස්කෝලේට ගන්න මොට්ටම සෝරියක් ඒක. අපේ තීත ලත්තන ටින්ඩුවක් කියා දුන්නා. මං අයියත් ඒක කියලා පෙන්නන්නද? ආ එහෙනම් කියන්න බලන්න චූටි නාංගි. ඔය හොඳ චූටි බලපන් සයිස් එක. ඔයා ඉඳා මං වින්දා දුක් ගංගා එදා හන්දා පෙම් බැඳා ඔබ හත මා ආදරේ කියලා බෑ තම හිනවා තම ගිහින් මදේ වෙන්නලා තුලසි වෙනස් ළඟින්නේ තුලසි ලස්සනයිද? හොඳ වෙලාවට බල්ලා ඉඳී නැත්තේ. ඌ මාත් එක්කත් තරහා වෙනවා යකෝ මේ සිද්ධිය දැක්කම. උඹ තව ටිකක් පරක් වෙලා වරෙන් බල්ලෝ. අනේ බොහොම ස්තුතියි, හොඳ අත්පොරසන් නාදයක් ලබා දෙන්න..